ලංකාවේ වාට ගන්න පුළුවන් මිල අඩුම ලැප් එක රිවිව් කරන්නයි මේ හදන්නේ. Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් හැමෝටම වෙල්කම් කියලා පිළිගන්න ඕන MD Computers එකට. ඔන්න අපි මේ වීඩියෝ සීරීස් එකෙන් අලුත් වීඩියෝ සීරීස් එකෙන් ඔන්න ලැප් සෙට් එකක් රිවිව් කරන්න තමයි හදන්නේ. ඉතින් මෙතන තියෙනවා ගේමින් ලැප් තුනක්. ඉතින් කෙනෙක්ට හිතෙන්නේ නැති thumbnail එකේ දාලා තියෙන්නේ බොරු නේද මේ Strix ලැප් කොහොමද ලංකාවේ අඩුම මිල ගණන් වලට දෙන්නේ කියලා. ඉතින් අපි බලමු වීඩියෝ කරනකොට මොකක්ද වෙන්නේ කියලා. ඉතින් ඔන්න ශ්‍රී ලංකාවේ අඩුම මිලට ලැප්ටොප් ගන්න පුළුවන් එකම තැන තමයි MD Computers. ඉතින් වචන වලින් විතරක් නෙමෙයි අපි වැඩවලුත් ඒ ඔප්පු කරලා තියෙන. ඉතින් වීඩියෝ එක දිගට යනකොට ඔයාලට ඒක බලා ගන්න පුළුවන් ඒ. ඉතින් මෙතන මම ගාව ප්‍රධාන වශයෙන් ගේමින් ලැප් තුනක් තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි Asus ROG Strix i9 13 Gen. ඒ වගේම මේක Asus ROG Strix i9 14 Gen. ඒතර මේවා කොහොමද ලංකාවේ අඩුම මිලට දෙන්නේ? ඉතින් මේ තියෙන්නේ අපි අරගෙන ආපු අලුත්ම ලංකාවේ ප්‍රථම වතාවට ගෙන ආපු Acer Aspire X කියන ගේමින් ලැප් එක. ඉතින් මේක 2,13,000යි වෙන්නේ. ඉතින් ලංකාවේ මීට අඩුවට ගේමින් ලැප් එකක් ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේ තමයි අඩුවටම ගන්න පුළුවන් ගේමින් ලැප් එක. සාමාන්‍යයෙන් ඔය යූස් දේව එහෙම තියෙනවා. ඉතින් මේ අරන් ඇවිල්ලා තියෙන බ්‍රෑන්ඩ් නිව් ගේමින් ලැප් එකක්. ඉතින් ඔන්න MD එකෙන් ඔයාලට ගන්න පුළුවන් මෙන්න මේ Acer Aspire X කියන ලැප් එක. මේක 2,13 කියන්නේ 2,13,000ක් වගේ මුදලකට තමයි සාමාන්‍යයෙන් අලෙවි වෙන්නේ. ඉතින් මේක කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා දන්නවනේ ඉතින් ගේමින් ලැප් එකක් කිව්වම ඔක්කොම ලක්ෂ 2.5 2.60 ඉතින් 3 ඔය වගේ ගණන් වලට යන්නේ. ඉතින් මෙතනදී ඔයාලට මේ ලැප් එක 2.13ක් වගේ බජට් එකකට ගන්න පුළුවන්. ඉතින් මේ ලැප් දෙක මම මෙතනට ගෙනල්ලා මේ රිවිව් කරන්නේ. සාමාන්‍ය ටිකක් ලොකු බජට් හොයන අයට ලැප් තියෙනවානේ. අන්න ඒ වගේ ලැප් දෙකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේවා ටිකක් ප්‍රයිස් වැඩි. මම ඒවා ඉස්සරහට කතා කරන්නම්. ඉතින් මම මුලින්ම එන්නම් මෙන්න මේ ලැප් එකට. ඉතින් මේක Asus ROG Strix. ඉතින් මේක මේ සීල් පැක් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේකේ පොඩි නෝට් එකක් දෙනවා පිටිපස්සේ මේ සීල් එක බ්‍රෝකන් වෙලා නම් මේ ලැප් එක ගන්න එපා කියලා. අන්න එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේ සීල් එක අපිට ගලවන්න බෑ. ඉතින් මේ කළු සීල් එකේ ගහලා තියෙන්නේ සීල් පැක් කියලා. ඉතින් ඒ නිසායි අපි මේ දෙක මෙහෙම තියලා තියෙන්නේ. ඉතින් හැම ලැප් එකක මෙහෙම එන්නේ නැහැ. අඩයක් අර ලොකු ලැප් වල ඔන්න ඔය ප්‍රශ්නේ තියෙනවා. ඉතින් ඒ නිසා මේක අපිට මේ වගේ සෙට් කරලා තියන්න විදියක් නැහැ. ඉතින් මේක Asus ROG Strix i9 13 Gen. ඉතින් 4060 RTX 4060 8GB graphic card එකක් මේකේ include වෙනවා. ඉතින් ඒ වගේම 1TB NVMe එකක් තියෙනවා. ඒ වගේම DDR5 16GB RAM එකක් මේකේ include වෙනවා. ඉතින් මේක රුපියල් 6,05,000ක් වගේ බජට් එකක් වෙනවා. ඉතින් ඔන්න ඔයාලට MD එකෙන් අඩුම මිලට ලංකාවේ අඩුම මිලට මේ ලැප් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේකේ අයියා වගේ තමයි මේ ඉන්නේ. ඉතින් i9 14 Gen මේක DDR5 16GB RAM. ඉතින් මේකේ තියෙන්නේ RTX 4070 8GB graphic card එකක්. ඒ වගේම 1TB NVMe මේකුත් මේකේ include වෙනවා. මේක 7,29,900ක් වෙනවා. ඉතින් ටිකක් ඇඟ වෙවුලන සුළු ප්‍රයිස් ටිකක් තමයි එතනදී මේ කිව්වේ. ඉතින් ඒ එක්ස්ට්‍රීම් එක්ස්පීරියන්ස් එකක් හොයන අයට තමයි මේක තියෙන්නේ. ඔන්න දැන් එන්නම් ලෝ බජට් ලැප් හොයන අයට ලංකාවේ අඩුම මිලට ඔන්න ගේමින් ලැප් එකක් අරන් ආවා.
ඉතින් මේක i5 12 gen lap එකක් 8GB DDR4 RAM එකක් include වෙනවා. ඒ වගේම 512GB NVMe එකක් වගේම RTX 2050 4GB graphic card එකක් මේකේ include වෙනවා. ඉතින් ඔන්න low budget වලට gaming lap හොයන අයට මෙන්න දෙනවා සුපිරි භාණ්ඩයක්. ඉතින් අපි අනන්තවත් දැකලා දෙනවා සාමාන්‍යයෙන් ඔය i3 7 gen 10 gen වගේ lap තියාගෙන මේ game ගහන්න බැයිද මේ game ගහන්න බැයිද කියලා අහන අය. ඉතින් අර ඒ lap තියෙන ඇත්තටම game ගහන්න නෙමෙයි. ඉතින් gaming lap වල කෙලින්ම gaming VG එකක් එනවා. ඉතින් ඔන්න RTX 2050 4GB gaming VG එක තමයි මේ lap එකේ ඉන්නේ. ඉතින් ඔන්න MD එකෙන් ඔයාලට ලංකාවේ අඩුම මිල යටතේ මේ laps ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේ lap වලට service එකක් වෙනම ඔයාලට තැන් තැන් වල දුව කරගන්න ඕනේ නැහැ. ඒකත් MD එකෙන් කරගන්න පුළුවන්. ඒ වගේම අමතර අපි items parts battery charger මේ හැම එකම වෙනම ගන්න පවා MD එකේ ඔයාලට දැන් හැකියාව තියෙනවා. ඉතින් අපි මේකේ gameplay එකකුත් බලලා මේ review එක බලමු කොහොමද කියලා මේකේ performance. Going in! Drop deep, inbound! Come on! Get down! There's wounded out there. Drag him to cover. Daniels, drag him out of there. I'll cover you. Let's go, Sandbags! These guys got the whole street locked down. We need smoke out there. Somebody help me! Infantry! Big trucks! Come on, Daniels! Why don't you signal the artillery? Got him! Drag him out of there. I'll cover you. Here's the Sandberg. He's out from the east.
මේ සද්දෙත් දන්නේ නැහැ ජුන් ගාලා. නෑ හරි බං. හරිනේ? සුද්දලා යනවාද? විනාඩි 5ක් දෙන්න පුළුවන් යන්න කලින්. අයින මම ඉඳපල්ලා. එක උඹලා මුං යවපල්ලා. ඔන්න ලංකාවේ ඔයාට ගන්න පුළුවන් අම්මගේ